මිලෙන් වැඩි iPhone එකකට යනවා කියන්නේ අපිට ඇත්තටම ලොකු අපහසුතාවයක් තියෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රයිස් එකත් එක්ක බලද්දී. එතකොට එහා සාපේක්ෂව performance එකක්. එහෙම නැත්නම් ඔයාලට iPhone 14, 13 Pro Max වගේ 14 Plus වගේ device වලට එන powerful processor එකක් හම්බ වෙන device එකක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන device එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක. ඔයාලට මිලෙන් අඩුවට ගන්න පුළුවන්කම තියෙන සුපිරිම fast ස්මාර්ට්ෆෝන් එකක් විදිහට ඔයාලට මේ device එක සලකන්න පුළුවන්කම තියෙනවා. ඉතින් නමින් කියන්න දෙයක් නැහැ නේ. Apple iPhone SE3 එක තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එක ඇතුළු හෝ ඔයාලට ස්මාර්ට්ෆෝන් එකක් වගකීමක් ඇතුළු ස්මාර්ට්ෆෝන් එකක් ගන්න අවස්ථාවක් තියෙනවා නම් අපේ shop දැනුවත් කරන contact number එක add කරලා තියෙන අවස්ථාවක් තියෙනවා. අනිවාර්යයෙන්ම කතා කරන්න. මේ device එක ඔයාලට මිලෙන් අඩුවට ගන්න පුළුවන්කම තියෙනවා අපේ shop එක හරහාම. ඒ වගේම තමයි device එකේ ප්‍රධාන specs තමයි කතා කරන්නේ. device එකේ design එක පැත්තට ගියොත් ඔයාලට කෙලින්මයි කියන්න දෙයක් නැහැ. Apple iPhone SE2 එක, එතකොට iPhone 8 එක වගේ design එකකට සමානව 100%ක් වගේ සමානව design එකක් තමයි මෙන්න මේ device එකටත් අපිට අන්තර්ගත වෙන්නේ. smartphone එකේ බර සාමාන්‍ය වට gram 144ක වගේ එන බරක් තමයි device එකට ලැබෙන්නේ. ටිකක් බර අඩු device එකක් විදියට කොහොමත් ලැබෙනවා. සහ ඔයාලට glass back side එකක් තමයි smartphone එක ලැබෙන්නේ. මේවත් එක්ක ඇලුමිනියම් ෆ්‍රේම් එකකින්ද සමන්විතව. ඩිසයින් එක පැත්තේ ලොකුවට වර්ණනා කරන්න නැහැ. ඉතින් ගෙලින්ම 8 එක එතකොට SE2 එක වගේ ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක අපිට කොහොමවත් බලා ගන්න හම්බ වෙන්නේ. ඩිවයිස් එකේ ෆ්‍රේම් thickness එකේ හම්බ වෙනවා මිලිමීටර් 7.3ක වගේ එන ෆ්‍රේම් thickness එකකින් සමන්විතව එන ෆ්‍රේම් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට thickness එක විදිහට අපිට බලා ගන්න හම්බ වෙන්නේ. මේවත් එක්ක ඔයාලට IP67 water and dust resistant පහසුම ප්‍රොටෙක්ෂන් එකක් විදිහට අපිට මේ ඩිවයිස් එකට ලැබෙනවා. ඒක කියන්න දෙයක් නැහැ නේ කොහොමත් හම්බ වෙනවා කියන එක පිළිබඳව. device එක නිෂ්පාදනය වෙන්නේ 2022 කියන එක පිළිබඳව ඔයාලට කොහොමත් කියන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් එකේ තියෙන SIM break ඔයාලට nano SIM පහසුකම සහ eSIM පහසුකම දැතුව අපිට භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට ඩිසයින් එක තමයි ලොකුවට වර්ණනා කරන්නේ නැහැ. ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක. ඉතින් මේ device එකට හම්බ වෙන්නේ අඟල් 4.7 ඉන්චස් Retina IPS panel එකක් විදිහට ඔයාලට සලකන්න පුළුවන්කම තියෙනවා. කෙලින්ම SE2 එකේ කන්ඩිෂන් සහිතව වෙන ඩිස්ප්ලේ එකක් විදිහට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේවත් එක්ක නිස් 625ක වගේ බ්‍රයිට්නස් ලෙවල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. සහ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක්. එතකොට aspect ratio එක, pixel resolution එක, ඒ වගේම තමයි PPI density වගේ දේවල් අපිට එක හා සාපේක්ෂව බලා ගන්න පුළුවන්කම තියෙනවා. iPhone SE2 එකත් එක්ක බලද්දී pixel resolution වලට 750 1334 කියන pixel range එකෙන් සමන්විත වෙන අංගලකට පික්සල් 326ක වගේ PPI density එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අපිට ඩිස්ප්ලේ quality එක ගැන ඉතින් අය කොහොමද කියන්න දෙයක් නැහැ. ඒ වගේම තමයි low stateless glass කියන ප්‍රොටෙක්ෂන් එකෙන් තමයි device එකේ display protection එකක් විදිහට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන්නේ. කොහොම නමුත් ඔයාලට fast බලා ගන්න හම්බ වෙන chipset එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒක නිසා ඉතින් ඔයාලට display එක පොඩියට තිබ්බා කියලා ඉතින් ඔයාලට එහෙම නැත්නම් පරණ design එකක් තිබ්බා කියලා ඔයාලට ලොකු අඩුපාඩුවක් ඉතින් දකින්න පුළුවන්කමක් හම්බ වෙන්නේ නැහැ. මොකද ස්මාර්ට්ෆෝන් එකේ මිලත් එක්ක සහ ඉතින් ඔයාලට fast විදිහට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන fast performance තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මිලදී ගැනීම පහසුකම දැතුව ඔයාලට අනිවාර්යයෙන්ම පහළ බායකේ දාලා තියෙන විස්තර දැනුවත් කරන contact number එකට කතා කරන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. device එකේ RAM එක සහ ROM එක. ඉතින් අපිට මේ device එක 4GB RAM එකේ මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. අපි ගාවට 128GB RAM ROM capacity එකකින් සමන්විතව සහ 64GB සහ ස්මාර්ට්ෆෝන් එකට 256 වලින් අපිට ROM capacity එකක් ස්මාර්ට්ෆෝන් එකට දක්වනවා. මේවත් එක්ක latestම iOS 17 update එකෙන් ඔයාලට මේ device එක මිලදී ගැනීමේ පහසුකම ඇති ඔයාලට එහෙම නැත්නම් update කරගන්න පුළුවන්කම හැකියාවද තියෙනවා. තව අවුරුදු කිහිපයක් දක්වාද මේ ස්මාර්ට්ෆෝන් එකට update version වලින්ද සමන්විතව device එකේ chipset එක. අර කලින් කිව්වා වගේම ඉතින් ඔයාලට මේ device එකට හම්බ වෙන්නේ Apple A15 Bionic 5 nanometer වලින් support කරන chipset එක තමයි මේ smartphone එකට ලැබෙන්නේ. ඉතින් ඔයාලට 4 cores වලින් තමයි graphic අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් මේ chipset එක ගැන සඳහන් කරොත් ඔයාලට fast බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන fast condition සහිතව එන device එකක් විදිහට ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. මිලියන් අඩුම fast device එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. Apple ලගේ තියෙන හොඳම device එකක් විදිහට මිලියන් අඩු device එකක් විදිහට ඔයාලට මේ විදිහට හොඳට මේ ගන්න පුළුවන්කම තියෙන device එකක් විදිහට මේ smartphone එකට මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඒකට හේතුව තමයි iPhone 14 එකට, Apple iPhone 13 Pro Max එකට, iPhone 13 Pro එකට, iPhone 13 mini එකට, 13 එකට වගේ device වලට මෙන්න මේ smartphone එකට එන powerful processor එක තමයි smartphone එකට ලැබෙන්නේ. ඉතින් මේ device එකේ තියෙන Antutu benchmark score එක වාට ලක්ෂ 11කට වඩා අධික වෙන score එකක් මේ smartphone එකට ලැබෙනවා. ඉතින් වාට හොඳ score එකක් විදිහට සලකන්න පුළුවන්කම තියෙනවා. ඒතකොට device එකේ තියෙන condition, device එකේ තියෙන fast අගය කොහොමද කියන එක ගැන ඉතින් වාට ආයි කියන්න දෙයක් නැහැ. ඉතින් වාට හොඳම තත්ත්වයේ speed එකකින් සහිතව, smooth ගතියකින් සහිතව experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන smartphone එකක් විදිහට වාට මේ device එක ගන්න පුළුවන්කම තියෙනවා. flagship performance 95ක වගේ සහිතව ස්මාර්ට්ෆෝන් එකකින් වාට මේ ස්මාර්ට්ෆෝන් එකෙන්
ගන්න පුළුවන්කම තියෙන විදියට සහ කැමරා setup එක ඉතින් ඔයාලට device එකට හම්බ වෙන්නේ single lens එකක්. ඉතින් ඔයාලට device එකට OIS පහසුකම් කොහොමවත් ලැබෙනවා. මෙගාපික්සල් 12ක aperture f1.8 වලින් wide lens එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ඉතින් device එකේ තියෙන කැමරා පැත්තෙන් quality පැත්තෙන් සඳහන් කරද්දී ඔයාලට හොඳ තත්ත්වයේ quality එකක් smartphone එකේ SC2 එකට වඩා හොඳ quality එකක් මේ smartphone එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. quality සහ create පැත්තෙන් සංසන්දනය කරද්දී එතකොට device එකේ තියෙන portrait mode එක. ඉතින් ඔයාලට මේ device එකේ මිනිස්සු සහ සත්තු විතරයි ඔයාලට portrait mode එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. මොකද ඒකට හේතුව තමයි ඉතින් ඔයාලට මේ device එකට ලැබෙන්නේ single lens එකක්. iPhone 8 plus 7 plus වගේ device වල අපිට dual camera lenses වලින් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ කියන්නේ වලින් ඔයාලට හොඳ portrait quality එකක් බලා ගන්න හම්බ වෙනවා. එතකොට මේ device එකේ portrait ගන්න පුළුවන්කම තිබ්බට මිනිස්සු සහ සත්තු විතරයි ඔයාලට quality පැත්තෙන් බලා ගන්න හම්බ වෙන්නේ. මොකද තනි lens එකක් මේ device එකට තියෙන නිසා කොහොම නමුත් අපිට හොඳ තත්ත්වයේ camera clear එකක් smartphone එකට ලැබෙනවා. video පැත්තෙන් ඔයාලට 4K 60 fps දක්වා video quality එකක් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන් උපරිම quality විදිහට. ඒ වගේම තමයි stereo sound recording පහසුකම තමයි smartphone එක ලැබෙන්නේ. කොහොමත් ඔයාලට sound quality පැත්තෙන් stereo experience පහසුකම මේ smartphone එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි stereo sound recording පහසුකමද device එකට අන්තර්ගත වෙනවා. මේවත් එක්ක ඔයාලට සාමාන්‍ය features පැත්තෙන් කතා කරද්දී device එකට 5x දක්වා උපරිම zoom quality අද ගන්න පුළුවන්කම තියෙන portrait mode එක, pro mode එක, continuous shooting mode එක, panorama පහසුකම, ISO settings සහ OIS පහසුකමද, touch focus සහ wide balance settings වගේ features ද, timeless වගේ features ද smartphone එකට ඇතුළත්ව selfie camera ඔයාලට හම්බ වෙනවා. megapixel 7ක aperture f2.2 lens එකක්. ඉතින් selfie video පැත්තෙන් ඔයාලට 1080p 120 fps වලින්ද smartphone එකේ selfie camera පැත්තෙන් ඔයාලට video quality එකක් ගන්න බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ වගේම තමයි back cam එකේ තියෙන උපරිම zoom quality ඔයාලට 5x දක්වාද zoom quality බලා ගන්න හම්බ වෙන අතර device එකේ selfie camera වලත් ඔයාලට electronic stabilization පහසුකම smartphone එකට ලැබෙනවා. ඒකෝට camera තියෙන quality පැත්තෙන් ඔයාලට කොහොමද කියන එක ගැන හිතන්න දෙයක් නැහැ කොහොමත්. ඒ වගේම තමයි SC2 එකත් එක්ක සාපේක්ෂව home button එක වලට මේ device එකේ fast fingerprint sensor එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඊට අමතරව accelerometer එක හම්බ වෙනවා, proximity හම්බ වෙනවා, gyroscope හම්බ වෙනවා, compass සහ barometer sensors වගේ වලින්ද යුක්තව SC2 එකට වඩා ඉතින් ඔයාලට fast battery එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. එහෙම නැත්නම් milliampere ගානින් පොඩි අගයක් device එකේ වැඩි battery එකත් එක්ක බලද්දී ඔයාලට milliampere 2018ක වගේ battery capacity එකක් තමයි device එක ලැබෙන්නේ. මේවත් එක්ක ඔයාලට 20 watt fast charging තමයි smartphone එකට ලැබෙන්නේ. 7.5 watt wireless charging වලින්ද යුක්තව. ඉතින් ඔයාලට අවශ්‍ය smartphone එකක් මිලදී ගැනීම පහසුකම ඇතිව අනිවාර්යයෙන්ම 15 බායක කියපු විස්තර කියව ගත්තා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න device එකේ price එක වගේ දේවල්ද පහල comment box එකෙන් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් මේ වගේම තවත් සුපිරිම phone review එකක් එනවා. ඉතින් ඔක්කොටම මුස්සන් නැදේ වීටයි පරිස්සමෙන්ම ඉන්න